හායි ළමයි, කොහොමද ඉතින් ඔයාලට? මේ වීඩියෝ එක අපේ ලෝ ෆැකල්ටි එකේ ලෙක්චර්ස් තිබ්බ දවසක් ගැන. ඉතින් අපි බලමු කොහොමද අපේ දවසක් ගෙවෙන්නේ කියලා. ඉතින් මේ අපි ඉස්සෙල්ලම කැම්පස් එකට යනවා. කියන්න බලන්න පුළුවන් නම් අපි මේ කොහෙද ඉන්නේ කියලා. ඉතින් මේ මගේ යාළුවා හරේෂා, එයත් එක්ක තමයි ඉතින් මම කැම්පස් යන්නේ. මේ ඇත්තටම කලින් දවස්වල ගත්ත වීඩියෝ ක්ලිප්ස් ටිකක්. මට දැන් තමයි වෙලාවක් හම්බුනේ ව්ලොග් එකක් හදලා දාන්න. ඉතින් මේ මගේ පළවෙනි ව්ලොග් එක. ඉතින් අපි යන ගමන් අපේ යාළුවෙකුත් හම්බුණා. ඉතින් මේ තියෙන්නේ අපේ ලෝ ෆැකල්ටි එක. ලෝ ෆැකල්ටි එන ගොඩක් ළමයින්ගේ හීනයක් තමයි මෙතන ඉඳන් ෆොටෝ එකක් ගහන එක. නීතියේ දෙවුගන ළඟ ඉඳන්. ඉතින් එතන තමයි මේ. ඊට පස්සේ අපි ඇතුළට ගියාට පස්සේ මෙතන ස්ටඩි ඒරියා එකක් තියෙනවා. ඊට පස්සේ අපිට ලෙක්චර්ස් තියෙන්නේ ඔඩිටෝරියම් එකේ. මොකද ෆස්ට් ඉයර්ස් ලගේ ළමයි 300 ගාණක් ඉන්නවා. එතකොට එයාලට දැනට ඔඩිටෝරියම් එකේ තමයි ලෙක්චර්ස් තියෙන්නේ. මේ ඉතින් ඉන්නේ මගේ යාළුවෝ ටික. ඉතින් දැන් ලෙක්චර් එකක් යන ගමන් ඊට පස්සේ තියෙන ලෙක්චර් එක අපිට තිබුණ නෑ. ඒ නිසා අපි එළිය බෙන්ච් එකකට වෙලා වාඩි වෙලා හිටියා. ඉතින් මේ අපේ අනිත් යාළුවෝ දෙන්න එනකන් තමයි අපි මෙතනට වෙලා ඉන්නේ. දිනිති මහේෂයි CSHR එකට යන්න. ඔය ඔතන ඉස්සරහ තමයි අපේ ස්ටුඩන්ට් යූනියන් එකයි බුක් ෂොප් එකයි තියෙන්නේ. ඊට පස්සේ ඉතින් අපි ලෙක්චර්ස් ඉවර වෙලා CSHR එකට ගියා. ඉතින් ඔය විදිහට තමයි අපේ එදා දවස ගෙවුනේ. තවත් මේ වගේ ව්ලොග් ඉස්සරහට අරන් එන්නම්. එතකන් පරිස්සමෙන් ඉන්න.